Welcome to ePal channel. Counterfeit item එක remove වෙච්ච වැඩිපුරම කරලා තියෙන violation එක eBay එකේ මගේ playlist එකේ do not list කියන playlist එකේ counterfeit items එක වැඩිපුර තියෙන්නේ. ඉතින් #awareness key කියලා search කරොත් ePal hub Facebook group එකේ හොයාගන්න පුළුවන් මේ වගේ item. ඊට අමතරව මේ වගේ item තියෙනවා නම් එවන්න ephelponline@gmail.com කියන email address එකට subject එක video remove කරලා දාලා ඒතර බොහොම පාසුවෙන් මේ items හොයාගන්න අපිට බෙදා ගන්න පුළුවන්. તો list කරන්න ඕන item ගැනත් තියෙනවා playlist එකක් වෙනම ePal mute session සහ ePal research. ඊට අමතරව මේ item එකේ link එකකුත් මම හැකියාව තිබුත් දාන්නම්. එතකොට කෙනෙක්ට හොයාගන්න පහසු නිසා. We have removed our listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit replicas or unauthorized copies. මොකුත් දාන්න බෑ. ඒක නිසා තමයි remove වෙන්නේ. එතකොට counterfeit products ගැන මම ගොඩක් කියලා තියෙනවා. I think example විදිහට දීලා තියෙනවා. මම කලින් වීඩියෝ එකත් කියන්නේ නැති. A shoe with the name or logo that wasn't made by Nike. Nike එකෙන් හදලා තියෙනවා නම් හදලා තියෙන එකක් ඒක හදලා නැත්නම් logo එක use කරන්න බෑ simple. ඉතින් මේකත් ඒ වගේ තමයි වෙන කෙනෙක්ගේ දෙයක් අපිට කරන්න යන්න බෑ. 2020 title එක තියෙන මෙහෙමයි 2022 new simple fashionable canvas shoulder bags women shopping tote handbag. මම හිතන හරියට කියන්නද tote කියන එක නිසා තමයි මම හිතන්නේ මේක අයින් වෙලා තියෙන්නේ. මට වුණත් මම දැක්කත් මම දන්නේ නැහැ මේ item මොකක්ද කියලා. මම වුණත් list කරායි මොකද මම දන්නේ නැහැ ඇයි counterfeit එන්නේ කියලා. දැන් දන්නවා ඇයි කියලා tote bag කියන එකට brand එකක් හරි මොකක් හරි ඉතින් search කරලා බලන්න. එතන අපි search කරනකොට තමයි අපිට ලැබෙන්නේ ගැන දැනුවත් වෙන්නේ. ඉතින් මේක බෙදාගත්ත සහෝදරයා හරි සහෝදරියටත් බොහොම ස්තුතියි. මොකද තව කෙනෙක් දැනුවත් කරන්න හැකියාව දෙන නිසා මමත් දැනුවත් වුණේ මේ වීඩියෝ එක නිසා. ඉතින් ඒක තමයි කියන්නේ knowledge එක grow කරගන්නවා. risk එක අඩු කරගන්න අපි මේවා share කරගන්නවා. ඉතින් ඒකට බොහොම ස්තුතියි වෙනවට. Don't try this set to list එකට දාගන්න try කරන්න යන්න එපා. තමයි වියුත්තේ. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel තුනේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවා දී දෙන්න අපිට ජයන් ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.